ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්න travel chef YouTube channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ කොහොමද මේ බතල ව්‍යංජනයක් හදාගන්නේ කියලා. ඉතින් මේක ඇත්තටම හදන්නේ කිරින්. ඉතින් අපි මේක බොහෝ දේ විදිහට හදාගන්න පුළුවන්. නමුත් අද මම ඔයගොල්ලෝ කියලා දෙනවා මේ කිරි දාලා පොල් කිරි දාලා හදාගන්න විදිය. ඉතින් මේක හරි තාම ලේසියෙන් හදාගන්න පුළුවන්. බලමු ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි තියෙන්නේ බතල. ඉතින් මම මේක හොඳට පොතු ඇරලා මෙන්න මේකම විදියට කපා ගන්න ඕනේ මේ බතල කපද්දි හේතුව මොකද එක එක විදියට කැපුණාන් පස්සේ වෙන්නේ මේක උයනකොට ඒක වෙනස් විදිය තමයි වෙන්නේ. ඒ කියන්නේ සමහර ඒවා බෙරි වෙනවා සමහර ඒවා හයියට තියෙනවා. ඉතින් ඒක නිසා ඔක්කොම එකම විදියට කපා ගන්න ඕනේ මේ විදියට. ඉතින් ඒත් එක්කම මට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය තමයි මේ තියෙන්නේ. කරපිංච තියෙනවා. අබ්බ තියෙනවා. අබ්බ මම මේක කොටාගෙන තමයි දාගන්නේ මේකට. ඊළඟට කහ කුඩු තියෙනවා. ලුණු තියෙනවා. රම්පේ තියෙනවා. සුදු ලුණු, අවමිරිස්. ඊළඟට මෙතන තියෙන ලුණු. ඊළඟට උළු හාල් තියෙනවා. කුරුඳු පොතු තියෙනවා. අමු පහේක තියෙනවා. ඊළඟට මිරිස් කුඩු තුන. ඒක ඉතින් අවශ්‍ය නම් ඔයගලන්ට දාගන්න පුළුවන්. නැත්නම් නොදා ඉන්න පුළුවන්. ඒ වෙනුවට ඔයගලන්ට පුළුවන් ගම්මිරිස් ආදේශයකට පාවිච්චි කරන්න. මේක ඉදිරිය මේක ගොඩක් අයට මේක ගොඩ හදද්දි මේක අපිට ගොඩාක් දැවිලට හදන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේක ටෙම්පරාදු කරන්නෙත් නැහැ. මේක කිරට හදන නිසා මේ කිරෙමයි මේක අපි හදන්නේ. දැන් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේක අපි ලිපේ තියාගන්න කලින් මුලින්ම උළු හාල් ටිකක් අපි දාන්නේ. උළු හාල් මම ඇත්තට මේක බැදලා තියාගෙන ඉන්නේ. අමු එක නෙවෙයි. මේක පොඩ්ඩක් මේ කබලේ ගාලා මේක විදියට මේ රෝස් කරලා ගන්න පුළුවන්. ඊළඟට ලුණු මේ ස්වල්පයක් මේ අවට මේ අපි එකතු කර ගන්නවා ටිකෙන් ටිකට. දැන් කුරුඳු පොතු ස්වල්පයක්. අමු පහේ. ඒක ඇත්තටම යාන්තම් එක රෝස් කරලා තියෙන්නේ. මිරිස් කුඩු. කහ කුඩු. කහටියක් මම වැඩිපුර දාන්න මොකද උන්ට පාට තියෙන ඕන නිසා. ඊළඟට මේ වගේ ලුණු අවශ්‍ය විදිහට බල් එකතු කරන්න. ඒත් එකම මේ කොටාගත්ත අබ ඊළඟට කරපිංච. ඉතින් මේ සියල්ලම දැම්මන් පස්සේ මේක හොඳට සුවඳකුත් හොඳ රසයකුත් එනවා. ඊළඟට මේක මේ විදිහට අපි මේ අතින් කවලම් කරලා ඊට පස්සේ මම මුලින්ම මේක තම්බා ගැනීම සඳහා වතුර ස්වල්පයක් මේ විදිහට එකතු කරනවා. ගොඩක් වතුර දාගන්න එපා. නමුත් මේක හොඳට හොදි ගතිය ගොඩක් වැඩි නම් ඉතින් වැඩිපුර දාගන්න පුළුවන්. ඒ වගේ අපි ඒ වෙනකොට ගොඩක් පොල් කිරි එකතු කරගත්තාම තවත් හොඳයි. ඉතින් මේක මේ විදිහට අතින් කවලම් කරගන්න. ඒ කළා අපි මේක ලිපේ තියාගන්නවා. ඉතින් මම මේක දැන් ලිපේ තියාගත්තා. ඔයගොල්ලන්ට පේනවා ඇති මම ගොඩ වතුර දාගත්තේ නැහැ. මම හේතුවක් තියෙන නිසා ඒක දැම්මේ නැත්තේ. ඉතින් මේ ගානට වතුර තියාගෙන ඊට පස්සේ මේක අපි වහගෙන මේක බාගෙට තඹගමු. ඒ තඹගෙන මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඊට පස්සේ අපි පොල් කිරි කොහොමද දාන්නේ කියලා. මතක තියාගන්න මේ වගේ මේ බතල කරියක් හදද්දි මේක ගොඩක් වෙලාවට සමහරලාට ප්‍රශ්න තියෙන ඔයගොල්ලන්ට මේක නරක වෙනවා කියලා. ඒක නිසා මේක අනිවාර්යයෙන්ම හොඳට පොල් කිරි දාලා මේක නටව ගන්න ඕන. නැත්නම් බතලක ඉක්මනින්ම නරක වෙන්න පුළුවන් මේ ආහාරයක් නිසා. ඒක ගැනත් හොඳ සැලකිලිමත් වන්න. ඉතින් ඇත්තටම සුවඳකුත් එනවා. මම දැන් ඔයගොල්ලන්ට වැරලා පෙන්නන්න. මේක දැන් තැම්බීගෙන ඉන්නේ. දැන් මේක ඇත්තට මෙතන මේ ඔයගොල්ලෝ පේන ඇති බාගෙට තැම්බිලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වෙලාවෙත් තමයි ඔයගොල්ලෝ පේන්නේ දැන් වතුරත් ගතියක් තියෙන මේකේ. දැන් මම මේක උකු පොල් කිරි එක දැන් මේ වෙලාවේ තමයි මම එකතු කරගන්නේ. අඬු කෝප්ප දෙකක ප්‍රමාණය මම මේ පොල් කිරි එකතු කරගත්තා. දැන් මෙන්න මේක මේ විදියට තැම්බෙන්න මේ අනික පොල් කිරි එකත් හොඳට මේ නටන්න ඕන. ඒත් එක මේක හොඳට නැඹුරත් වහලා මේක මේ විදියට තැම්බෙන්න තියන්න. ඒකෙදි ගින්දර පොඩ්ඩක් අඩු කරලා අපි තියාගන්නවා. හේතුව නැත්තම් එකපාරට මුතුරලා යන්න පුළුවන් නිසා. ඒක ඉට්ටු වෙනකොට සැරෙන් සැරේ මේක ඇරලා බලලා මේක හැඳි ගා ගන්න ඕන. නැත්තම් මේක කැටි ගහන්නත් පුළුවන්. ඉතින් මේක බතල එක දැන් මේ හොඳට නටාගෙන එනවා. ඉතින් මේ එද්දි හොඳට මේ විදියට කවලම් කරගන්න ඕනේ පොල් කිරිත් එක තියෙනපද නැත්තම් මේක එළියට එනවා උතුරලා. ඉතින් නැත්තම් කැටි ගහින්නත් බලනවා. ඒ නිසා මේ වගේ හොඳට මේ කවලම් කරගන්න. මේකල්ල මේක දැන් ඔන්න මෙන්න තමයි මේක තැම්බෙන්න
එතකොට අපි මේක ඉක්මනින්ම ලිප නුවා ගන්න ඕන. හේතුව නැත්තම් මේක කෑලි වට කැඩලා යනවා. මොකද මේ බතල හරි ඉක්මනින්ම තැම්බෙන එකක් නිසා අපි ඉක්මනින්ම මේක ලිප නුවා ගන්න ඕන. ඉතින් මෙන්න මේ ගානට හොඳට ඔයගොල්ලෝ පේන මේක හොඳ නටලා එනවා. එතකොට මේක නරක නොවි මේක තියාගන්න පුළුවන්. මේ පැය කීපයක් එළියේ. ඉතින් මම මේක දැන් ගින්දර නුවා ගන්නවා. ඉතින් මේ තමයි මම හදාගත්ත මේ බතල කරි එක. දැන් ඔයගොල්ලෝ පේන්නේ ඇති මම කිරි දැම්මත් ඒ ගානට මේක තියෙන හොඳ උකු ගතියට මේක තියෙනවා. ඉතින් මේ විදිහ තමයි අපි මේ බතල කරි හදාගන්න. ඉතින් මේකත් එක්ක ඉතින් බත් එකට නම් වඩාත්ම සුදුසුයි මේ වගේ බතල කරි එකක්. ඉතින් මේ ව්‍යංජනයේ ඉතින් විශේෂත්වය තමයි මේක ඉතාමත් හොඳ ආහාරයක්. විශේෂයෙන් මේ බතල. ඉතින් ඇඟ සිසිල් කරනවා. ඉතින් ඔයාලට මේ වගේ හදලා බලන්න. හදලා බලලා අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා ඇති අපේ travel Facebook page එක තියෙනවා, Instagram තියෙනවා. ඊළඟට ඒකට ඒක follow කරන්න. ඔයාලා අපිට තියෙන මොහොත කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම හිතුවා අද වීඩියෝනොත් ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි අලුත්ම වීඩියෝ එකක් හම්බෙන්න තුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.